දරුවට පොඩක් ආමාංශික ලෙස පාරදීලා තියෙනවා. මේ මං ඉතින් ඒගොල්ලන්ගෙන් ගිහිල්ලා සාධාරණයක් ඉල්ලුවා. මට මොකක් හරි සාධාරණයක් කරලා දෙන්න. තවත් මගේ දරුවත් එකයි, තව දරුවොත් එකයි. මට බිම දාන එක කැවුවා. ඒ නැන්දකෝ ගහන්න එපාලු. ඊට පස්සේ පොලිසියට එක්කන් බෝට් එකෙන් පිට දෙපාරක් තුන් පාරක් යන්න. ඊට පස්සේ මේ මල්ලි ගුව සර් මේ ගහන්න එපා සමා වෙන්න කියලා කිව්වා. කළුතර පයාගල පොලිසියේ රතවානාංශයේ නිලධාරීන් අමානුෂික ලෙස පහර දුන් බව පවසමින් 16 හැවිරිදි පාසල් සිසුවෙකු රෝහල් ගත කර ඇති බව කළුතර නාගොඩ ශික්ෂණ රෝහලේ ප්‍රකාශකයෙකු සඳහන් කළා. මෙසේ රෝහල් ගත කර ඇත්තේ පයාගල ප්‍රදේශයේ පදිංචි පාසල් සිසුවෙකු බවයි වාර්තා වන්නේ. මේ සිද්ධිය සම්බන්ධයෙන් පහර කෑ සිසුවාගේ පියා කළුතර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කාර්යාලය වෙත පැමිණිලක්ද කර තිබෙනවා. ඔෆිස් එකට මම පැමිණිලක් කරා. දරුවට පොඩ්ඩක් ආමාංශික ලෙස පාර දීලා තියෙනවා. මේ මං ඉතින් ඒගොල්ලන්ගෙන් ගිහිල්ලා සාධාරණයක් ඉල්ලුවා. මට මොකක් හරි සාධාරණයක් කරලා දෙන්න. තවත් මගේ දරුවත් එකයි, තව දරුවොත් එකයි. මට ඒ දරුවන්ටත් නැත්තම් මේ ඉස්සරහට තව කරදර වෙයි. මං කියන්නේ මොකක් හරි ලොකු සාධාරණයක් කරලා දෙන්න කියලා ඔබතුමාලා ඇඟිල්ලා හිටින්නේ. සිදුවීම කියන්නේ මගේ මේ බයිසිකලින් මේ එයා මේ කඩේට ගියා. මීටර් 100 ක විතර දුරක් තියෙන අපි මේ ගම්වාසී අපි ගමට සාමාන්‍යයෙන් කඩේකට යන්න පුළුවන්. මගේ දරුවට හෙල්මට් තිබ්බා, මගේ අයියාගේ දරුවට හෙල්මට් නැහැ. මේ පොලිසිය මාතුරු දෙන්නෙක් ඇවිල්ලා ඉස්සරහන් නවත්තුලන් ඕමිටුවන් කියලා කුණු හරපෙන් කෑගාලා හෙල්මට් එක අරන් ගහන්න හදනවා. මගේ පුතා බය වෙලා, යාට වයස අවුරුදු 16යි, එයා කෙලිම බයිසිකලේ අරන් ගිහිල්ලා අපේ ඥාතිගේකට දාලා තිනවා. එහෙට පොලිසියෙන් ගිහිල්ලා බිත්‍රේ හේතු කරලා අයියා පුතාට කනේ පාරක් ගහලා, අපේ පුතාට ගහලා පයින් පාරවල් තුනයි බෙල්ලටයි කනටයි ගහන්න එපා මාමේ මට උස්ම ගන්න බෑ කියනකොට ඒකට ඒත් ගහලා. එහෙමනම් මොකක් හරි මේකට ලොකු දෙයක් අවශ්‍යමයි අපිට, නැත්නම් අපේ දරුවා අනාථ වෙනවා. අපි අවසර කඩේට යනකොට මේ ඊට පස්සේ කඩේට ගිහිල්ලා මේ ගෙදර එනකොට මේ පොලිසිය මාමා ඇවිල්ලා කිව්වා ඊට පස්සේ මේ කොයිද උඹලා යන්නේ කියලා. අපි ගුව අපි මේ ගෙදර යනවා. එහෙම ගා නැවත්තුවා. නැවත්තර ඕන නවත්තපන් කියනකොට මල්ලි බය වෙලා මේ රේස් කරලා මේ ගියා මේ මීටර් 100ක් විතර ඉස්සරහට. අපි අඳුරන මේ ගෙදරකට දැම්මන පස්සේ එහෙම ගිහලා මට බෙල්ලට මේ තාප්පෙට අදගලා ගැහුවා පොලිසියේ මාමා. ගැහුවට පස්සේ මේ මම කොයිද මම දන්නේ නැහැ තාත්තලා එහෙම කොහොමද කියලා. ඊට පස්සේ මම මේ මං ළඟ ඉඳලා එහාට ගිහලා මල්ලිට පුළුවට දෙක තුනක් ගහලා මේ ඊට පස්සේ මේ බෝට් එකෙන් පිට දෙපාරක් තුන් පාරක් යන්න. ඊට පස්සේ මේ මල්ලි ගුව සර් මේ ගහන්න එපා සමා වෙන්න කියලා කිව්වා. ඊට පස්සේ එයා එහාට ගියා. ඊට පස්සේ මේ එතන නැන්ද කෙනෙක් කිව්වා මේ සර් ගහන්න එපා මේගොල්ලෝ එහෙම නරක ළමයි නෙමෙයි හොඳ ළමයි කියලා එහෙම කිව්වා. ඒත් ඉතින් අර එයා මේ ඊට පස්සේ ගැහුවේ නැහැ. ඊට පස්සේ අපි එක්කගෙන ගියා. ඊට පස්සේ මං කඩේට කඩේට ආවට පස්සේ මාව නැවැත්තුවා. නැවැත්තුවා පස්සේ මම නැවැත්තුවා බයිසිකල්. නැවැත්තුවා පස්සේ එක පාට් එකේ කලබලලා ගිහිල්ලා හෙල්මට් එක අරන් ගිහිල්ලා මට ගහන්නවා ගියා කුණුහරුපු ගියා. ඊට පස්සේ මම බයිසිකලේ ස්ටාර්ට් එකේ තිබ්බේ මං එහෙමම ගියා. ඊට පස්සේ අපි මං දන්නවා දුරන නැන්දා ගෙදර ගේන්න දාලා ඒ බයිසිකලේ මට කන්ට්‍රෝල් නැතිනවා මං ඒ තාප්පෙට හේතු කරගෙන හිටියා. ඊට පස්සේ පොලිසිය ආවහෙට ඇවිල්ලා මහත් එක ගිය ආලුවට ඒගොල්ලන් තාත්තලට බැන්නේ ගැහුවා. ඊට පස්සේ මටත් අරන හොඳටම ගැහුවා පයිනුයි ඔළුවටයි හොඳටම ගැහුවා පිටටයි බිම දාගෙන ගැහුවා. ඒ නැන්දකෝ ගහන්න එපාලු. ඊට පස්සේ පොලිසියට එක්කන් අපේ පොලිසියට වාඩි කෙරුවා. ඊට පස්සේ වාඩි කරලා දෙනවා එතන අනිත් පොලිස් කට්ටිය ගුවන්නේ ආවල දාන පොඩි ළමයි දෙන්නේ ඉන්නේ. ඊට පස්සේ අපි දෙන්න වායි එක්කන් ගිහින් ඒගොල්ලෝ ඉන්න තැනින් ගිහින් වාඩි කරගෙන උඹලා තැන්ටලා හිටපල්ලා මේ අපි ගිහින් එනකන් ගියේ. ඊට පස්සේ අපි ඉන්න තමයි ඒ පොලිසියෙන් තමයි අපි ගෙදර ආවා. ගෙදර ආවට පස්සේ මට උස්ම ගන්න බැරිලා පපුව මාරුවක් කියන තමයි ස්පිරිදාන්න ඇත්තේ. අම්මා හිටියෙත් නැහැ ගෙදර, තාත්තා විතරයි. ඊට පස්සේ තමයි මාමා තමයි ස්පිරිදාන්න ඇත්තේ.